ආයුබෝවන් ආවරණය වූ පුවත් වාරණයෙන් තොර වාර්තාකරණයේ ප්‍රමුඛයා YARL TV සති අන්තයේ ඔබ වෙත ගෙනෙන weekly news review සමගින් මම සුපුන් මදුවන්ත අදත් මුලින්ම දකිමු දවසේ ප්‍රධාන ප්‍රවෘත්ති සිරස්තල. වගාවන් ආරක්ෂා කර ගැනීමට නම් සමහරවිට ජලය කර්මමින් මුදා හැරීම අත්‍යවශ්‍ය බව කෘෂිකර්ම ඇමති කියයි. ගෝලීය උෂ්ණත්වය වාර්තාගත ලෙස ඉහළට. ශ්‍රී ලංකාවට සහාය දෙන්න ශ්‍රී ලංකා පාර්ලිමේන්තු මන්ත්‍රීවරයන්ගේ සංසදය නවසීලන්තයේ ශ්‍රී ලාංකීය ප්‍රජාවගෙන් එල්ලයි. ඇමරිකාවේ නයිජීරියා රාජ්‍යයේ විදේශ ආධාර වැඩසටහන් තාවකාලිකව නතර කරයි. LPL ජාත්‍යන්තරයට හොඳ පරිවර්තනයක් දෙනවා ඇමති හරියන් කියයි. මුලින්ම අවධානය දේශීය පුවත් වෙත. උඩවලවේ කුඹුරුවලට වන හානිය පිළිබඳ කෘෂිකර්ම ඇමති කතා කරයි. උඩවලව ව්‍යාපාරයේ ගොවීන්ට සමනල වැවෙන් ජලය ලබා නොදුනහොත් ඉදිරියේදී 70%කට අධික වගාවට විනාශ වී යාමේ අවධානමක් පවතින බව කෘෂිකර්ම අමාත්‍ය මහින්ද අමරවීර මහතා පවසනවා. එම වගාවන් ආරක්ෂා කර ගැනීමට නම් සමනලව ජලාශයෙන් කඩනමින් ජලය මුදා හැරීම අත්‍යවශ්‍ය බවයි අමාත්‍යවරයා පැවසුවේ. මම එතුමට පෞද්ගලිකවත් මේ ගැන කතා කරලා තියෙනවා. ඊට අමතරව කැබිනට් මණ්ඩලෙත් ඒ ඉල්ලීම කරලා තියෙනවා. ඊට අතිරේකව විදුලි බල මණ්ඩලයේ නිලධාරීන් සමග සාකච්ඡා පවත්වලා තියෙනවා. ඉතින් මගේ පැත්තෙන් ඒ කරන්න තියෙන ඉල්ලීම් සියල්ලම කරලා තියෙනවා. දැන් ඕන මෙන්නේ නම්මේ සීලී යහපත් ප්‍රතිචාරයක බලාපොරොත්තුව තමයි තියෙන්නේ. මම මේක අමාත්‍යවරයාට දොස් කියන්නේ නැහැ. මොකද එතුමා බලන්නේ එතුමා විදුලි බල අමාත්‍යවරයා විදියට විදුලිය අඛණ්ඩව ලබා දෙන වගකීම එතුමට පැවරලා තියෙන බව ඇත්ත. හැබැයි ඒ වුණත් මේ නිලධාරීනුත් දැනගන්න ඕන මීට පෙර මෙවන් අවස්ථා කළමනාකරණය කරා කාර්ය පිළිබඳව ඇමතුමා දැනුවත් කරලා ඒ කටයුතු වලට මැදිහත් වෙන්න. ජලය ලබා දෙන්න ඕනේ සමනල වැවෙන් විතරද නැත්නම් අපිට තව තැන් තියෙනවද මේක ගන්න මේ අඩුපාඩු පුරව ගන්න? නෑ තවත් කිසිම මම දන්න විදිහට නැහැ. ඒ ගන්න පුළුවන් එකම විකල්පයක් මේ වෙනකොට අපි මැදිහත් වෙලා ක්‍රියාත්මක කරලා තියෙනවා. වේලියෝෙන් ජලය යම් ප්‍රමාණයක් ගන්න එක ප්‍රමාණවත් නැහැ. සමනල වැව තමයි දැනට තියෙන විකල්පෙත්. එහෙම නැත්නම් ඉතින් වැස්සක් එන්න ඕනේ. දැනට කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුවත් කියනවා 8 වෙනිදායින් පස්සේ සාමාන්‍ය මට්ටමේ වැහි එනවා කියලා. ඒ නිවේදන සැලකිල්ලට අරගෙන හරි විදුලි බල මණ්ඩලය මේ කටයුත්ත වහාම කරන්න ඕනේ. මේ වහාම ජලය නිකුත් කරේ නැත්නම් සිදුවෙන හානිය 70%කට වැඩි වෙන්නත් ඉඩ තියෙනවා. සමහරවිට මේ ප්‍රදේශවලින් ජලය යම් ආකාරයක නිදහස් කරොත් 70%ක් දැන් හරියා. හෙට හරි මේ නිදහස් කිරීම සිද්ධ වුණොත් 70%ක්වත් අඩු ගානේ බේර ගන්න පුළුවන් කියලා මට ලොකු විශ්වාසයක් තියෙනවා. දැනට ප්‍රධානවම තියෙන්නේ වලව බල ප්‍රදේශය. වල ජලාශයෙන් චන්ද්‍රිකාවෙන් ජලය ලබා ගන්න ඒ ප්‍රදේශවල තමයි ප්‍රබල විදියට මේ තත්ත්වය තියෙන්නේ. හැබැයි මේක රට පුරාම මේ නියං තත්ත්වය තියෙනවා. හම්රාජපුරිනුත් අපිට වාර්තා වෙනවා. විවිධ ප්‍රදේශවලිනුත් ඒ පිළිබඳව වාර්තා ලැබෙමින් පවතිනවා. බරපතලම විදියට ලොකුම විනාශය සිද්ධ වෙන්නේ මේ මහවැලි බල ප්‍රදේශයේ උඩවලව සහ චන්ද්‍රිකාවකට ආවිත ඒ ජලාශවල ජලය ලබා ගන්න පිරිසවල තමයි ප්‍රබලම බලපෑම වෙලා තියෙන්නේ. ඒ කියන්නේ පවුල් කොච්චර වගේ තියෙනවද? පවුල් 30000කට වැඩි ප්‍රමාණයක් තියෙනවා විවගා විතරක්. ඊළඟට අනිකුත් ඒවත් එක්ක බලනකොට පවුල් 50000කට ආසන්න ප්‍රමාණයක් වෙන්න පුළුවන්. සියලු වගාවන් එක සැලකිල්ලක් දක්වනවා. අනිවාර්යයෙන්ම ගොවින්ට ජලය ලබා දී යුතුමයි. මොකද මේ තමනල වැව ජලාශය ඉදි කරනකොට වෙච්ච එකඟතාවයක් තමයි මෙවන් අවස්ථාවක් ඇති වුණොත් පළවෙනි ප්‍රමුඛතාව විදියට පීමට ජලයත් ඒ වගේම දෙවෙනි අවස්ථාව විදියට වගාවට ජලය ලබා දෙන පොරොන්දුව. මොකද මේ කෙලින්ම උඩවලවට ජලාශයට එන වතුර හරස් කරලා තමයි පසු කාලීනව තමනල වැව ඉදි කරන්නේ. ඒ නිසා ඒ එකඟතාවය අනුව කටයුතු කිරීම තමයි විදුලි බල මණ්ඩලයේ වගකීම. මේ මිනිස්සුන්ගේ ගුවන් ටික මැරෙන්න දෙන්නේ නැතුව වතුර මුර දෙකක් ඉල්ලලා තියෙන. අඩුම ගානේ එකක් හරි දුන්නොත් මේ ප්‍රමාණය 70%ක්වත් බේර ගන්න පුළුවන්. මේක වන්දි දීලා හෝ වෙනත් ප්‍රශ්නයකින් විසඳන්න පුළුවන් කාරණයක් නෙමෙයි. ඒවා දිය යුතු වෙනවා අසාර්ථකම වෙච්ච අයට. නමුත් මේක තවමත් විසඳන්න පුළුවන් මට්ටමක තියෙනවා. අපිට ඒ වෙනුවෙන් ගන්න පුළුවන් ක්‍රියාමාර්ග වලට මම මැදිහත් වීමක් තියෙනවා. වේලියෝෙන් මම මැදිහත් වෙලා මූලිකවම ඉල්ලීම් කළා අක්කරඩි 150ක් දිනපතා ලැබෙනවා. ඒක බොහොම සුළු ප්‍රමාණයක්. ඒකට තවත් මේ ප්‍රමාණිකුත් එකතු වුණා නම් මේ විනාශෙන් සැලකුතු මට්ටමකට අදටත් බේර ගන්න පුළුවන් තත්ත්වය තියෙනවා. හැබැයි තව දවස් කිහිපයකට පස්සේ මේක ඇවිල්ලා වැඩක් වෙන්නේ. ශ්‍රී ලංකාව වර්තමානයේ මුහුණ පා තිබෙන ආර්ථික අර්බුදය පිටදැකීම සඳහා සිය දායකත්වය ලබා දෙන ලෙස ශ්‍රී ලංකා පාර්ලිමේන්තු මන්ත්‍රීවරයන්ගේ සංසදය විසින් නවසීලන්තයේ වෙසෙන ශ්‍රී ලාංකික ප්‍රජාවගෙන් ඉල්ලා තිබෙනවා. නවසීලන්තයේ අධ්‍යයන චාරිකාවක යෙදී සිටින ශ්‍රී ලංකා පාර්ලිමේන්තු මන්ත්‍රීවරයන්ගේ සංසදය සහ නවසීලන්තයේ වෙසෙන ශ්‍රී ලාංකීය ප්‍රජාව අතර පසුගියදා හමුවක් ඕක්ලන්ඩ්හිදී පැවැත්වුණා.
the older woman leant over and really burst my bubble. She said, did you know that 2/3 of the women who've ever been in Parliament are in Parliament now? Soon called the mother of all budgets, and in my view what Labor have announced this year was the budget for all mothers. It was a budget that protected free lunches in schools, free period products in schools. It meant that women will have their KiwiSaver matched while they're on maternity leave. We're very much about women and families, and make no mistake, that's because women are in Parliament. I think for many of us to know that even though you are no longer living in Sri Lanka, you still care about the country, you're still committed to the country, you are very well aware of what's happening in Sri Lanka, and I think there's a lot that you can do to support the work that we do. We are all representing different political parties, but I think we all at the end of the day want what's best for our country. And we really urge you to support those causes that you believe in, because we really need your help and support, because I think Sri Lanka is at a sort of a very important point in her life. She, Sri Lanka has an opportunity to really change and be better and really get to where she deserves to be. And I think if we all come together, we can do that. And so we would really appreciate your support and your help in getting Sri Lanka to that position. One of the things that during the past few days that we've been here, about 3 or 4 days now, one of the things that we learned, there's a lot about gender that we can learn from New Zealand, about the wage gap, which is very new to us. And we've learned how New Zealand has worked on those kinds of issues, how we got to 50% in Parliament, which is a huge achievement for us. That seems like an impossible dream at this point, but it's something for us to reach, target for us to reach at least. But also the importance that New Zealand places on diversity and inclusion. And this is not just about gender, but representing all communities, all religions, and making everybody feel that they're part of New Zealand. And I think that's a huge lesson for us. A lot for us to learn from that, lot for us to take. ගෝලීය උෂ්ණත්වය වාර්තාගත ලෙස ඉහළට. ගෝලීය සාගර උෂ්ණත්වය මෙම සතියේදී වාර්තාගත ලෙස ඉහළ ගොස් ඇතැයි වෙදෙස් මාධ්‍ය වාර්තා කරනවා. එය පෘථිවිය දේශගුණය සමුද්‍ර ජීවීන් සහ වෙරළබඩ ජනතාවට දැඩි බලපෑම් එල්ල කර ඇති බවටයි වාර්තා වන්නේ. යුරෝපීය සංගමයේ දේශගුණික නිරීක්ෂණ දත්තවලට අනුව ඊයේ දිනේදී සාගර මතුපිට උෂ්ණත්වය සෙල්සියස් අංශක 20.96ක් දක්වා ඉහළ ගොස් තිබෙනවා. මීට පෙර ඊට ආසන්න අගයක් වාර්තා වී ඇත්තේ 2016 වසරේදී. එම අගය සෙල්සියස් අංශක 20.95ක් ලෙසයි සටහන් ව ඇත්තේ. මෙලෙස ගෝලීය සාගර උෂ්ණත්වය ඉහළ යාමට මූලික වශයෙන් බලපා ඇත්තේ මිනිස් ක්‍රියාකාරකම් බවයි විද්‍යාඥයන් පවසන්නේ. Happening in unusual locations where we haven't expected them. The world's warming waters threaten to melt the ice caps, destroy coral reefs, and kill marine life, like plankton. The tiny plants and animals create the base of the ocean's food chain. They produce around 50. ඕන් පවසන පරිදි කාර්මික යුගයේ ආරම්භයේ සිට මිනිසාගේ ක්‍රියාකාරකම් හේතුවෙන් නිපදවන අතිරික්ත තාපයෙන් 90ක් පමණ සාගරය විසින් අවශෝෂණය කරගෙන ඇතැයිද සඳහන්. Anything that humanity can throw at it, and the reality is that's not the case. The effects are also being felt in the United States. Water temperatures off the tip of South Florida hit a record-setting 101 degrees for 2 straight days last week, threatening local coral and sea life. Scientists also warned the warming oceans could trigger more extreme weather, like strong storms, devastating droughts, and fierce floods. Ian Lee, CBS News. පෙළපොත් සහ නිල ඇඳුම් නොලැබුණ සිසුන්ට අධ්‍යාපන ඇමතිගෙන් දැනුම් දීමක්.
2023 වසරට අදාළව සියලුම පාසල් නිල ඇඳුම් සහ පෙළපොත් බෙදා දී අවසන් බව අධ්‍යාපන අමාත්‍ය සුසිල් ප්‍රේමජයන්ත මහතා පවසනවා. පෙළපොත් හෝ නිල ඇඳුම් මෙතෙක් ලැබී නොමැති නම් ඒ පිළිබඳ අධ්‍යාපන අමාත්‍යාංශයේ ග්‍රන්ථ ප්‍රකාශන දෙපාර්තමේන්තුව දැනුවත් කරන ලෙසයි අධ්‍යාපන අමාත්‍යවරයා අප වෙත කියා සිටියේ. 2023 වර්ෂයට අදාළව සියලුම පෙළපොත් සහ සියලුම නිල ඇඳුම් පාසල් වලට බෙදලා අවසන්. කාට හෝ එහෙම ලැබිලා නැත්නම් ඒක අධ්‍යාපන අමාත්‍යාංශයේ ග්‍රන්ථ ප්‍රකාශන දෙපාර්තමේන්තුවට හෝ එහෙම නැත්නම් වෙනම අංශයක් තියෙනවා රෙදි බෙදාහරන. ඒ අංශය දන්නවා සාමාන්‍යයෙන් පළාත් කලාප අධ්‍යක්ෂකවරු ඒකට දැන්වහම බෙදනවා. මොකද අපිට අතිරික්තයක් හැටියට තියෙනවා යම් යුනිෆෝම් ප්‍රමාණයක් චීනෙන් ගෙන්නපු. ඒ නිසා දැන් අපි ඒව නැවත ලේඛනගත කළා. බලාපොරොත්තු වෙනවා තව මාසයක් ඇතුළත අවශ්‍ය පැතිවල වතු කරේ ඒ වගේ පැතිවල එහෙම අපේ වැඩිපුර තියෙන ඒවා ටිකත් ඒ ළමයින්ට බෙදලා දාන්න. විශේෂත්වය තෝරා ගැනීමට ඇමතුමා කොහොමද ඒක සඳහන් වුනේ? අභ්‍යාස පොත් එහෙම නොමිලේ දුන්නේ ළමයි අඩු පාසල් වලට. ඊටාම දරිද්‍රතාවයෙන් පෙළෙන ළමයිට කියන්නේ කුඩා පාසල් වල. 50ට අඩු 100ට අඩු 200ට අඩු. ඊළඟට ප්‍රදේශ වශයෙන් තියෙනවා වතුකරය. දැන් කොළඹ උතුර උනත් වෙන්න පුළුවන්. ඒවා දන්නවා අපේ නිලධාරීන් තෝරන්න. මේ නිර්ණායකයන් අනුව තෝරලා වැඩිපුර ටික අපි තීන ප්‍රමාණය බෙදනවා. පාසල් අධ්‍යාපනය දැන් ඔහොමම ගිහිල්ලා හරියන්නේ නැහැ. දැන් අපි මේ අවුරුද්දේ පටන් ගත්තා පළවෙනි ශ්‍රේණියෙන් ඉංග්‍රීසි භාෂාව භාවිතේ. ඊට කලින් පටන් ගත්තේ තුන්වෙනි ශ්‍රේණිය. තුන්වෙනි ශ්‍රේණියට ළමයි ලැජ්ජයි කතා කරන්නේ බයයි. පළවෙනි ශ්‍රේණිය පළවෙනි දවසේ පටන් ගත්තාම එහෙම ප්‍රශ්නයක් නැහැ. ගුරුවරු 13800ක් මම පුහුණු කළා ගිය අවුරුද්දේ. පළවෙනි ශ්‍රේණියට. තව 13800ක් දැන් පුහුණුවීම් පටන් ගන්න තියෙනවා. මේක දිගටම යනවා. ප්‍රාථමික අධ්‍යයනය ශක්තිමත් කරන්න යුනිසෙෆ් ආයතනයත් එක්ක විශේෂ වැඩපිළිවෙලක් යනවා. මීට අමතරව මේ අධ්‍යාපනය මගින් හදන්න බෑ. මේක පෙරපාසලෙන් පටන් ගන්න. පෙරපාසල් එකක් තියෙන්නේ මේකෙම අනිත් රාජ්‍ය අමාත්‍යාංශය. ඒ නිසා අපි දැන් සැලසුම් කරනවා පෙරපාසල් ගුරුවරු ඉන්නවා 40000ක් රට. පෙරපාසල් තියෙනවා 19000ක්. විවිධ වර්ගවල. මේ ඔක්කොම ටික ඉන්නේ අන්තිමට එක ශ්‍රේණියට අපේ පන්තියේ. ඒක ලොකු ප්‍රශ්නයක්. ඒ නිසා යම් රාමුවක් තුල පෙරපාසල් විෂයන් ක්‍රියාකාරකම් පදනම් කරගෙන උගන්වන්න පාලිකාවන්ට අපි පුහුණුව දෙනවා. අපේ තියෙන වැඩස. දිවෙන පුරාම ප්‍රාථමික අධ්‍යක්ෂකවරු ඉන්නවා, ගුරු උපදේශකවරු ඉන්නවා. ඒක අමාරු වැඩක් නෙවෙයි. ඒගොල්ලන් නිශ්චිත පැය ගාණක් පුහුණුව දෙලා අපිට සහතිකයක් දෙනවා. එතනින් එහා ඩිප්ලෝමා කරන අයට අපි ඩිප්ලෝමාවකුත් දෙනවා. අපි අනාගතයේ යම් දවසක සහතිකයේ ඩිප්ලෝමාවක් නැතුව පෙරපාසලක් ආරම්භ කරන්න බෑ. මේ අවදිමත්ව මේවා යන්න බෑ. අවුරුදු 3-4 දරුවන්ගේ ඔළුව අවුල් කළාම නියම ක්‍රමවේදයකට නැතුව අපිට එකේ ඉඳලා හදන්න බෑ. ජපානයේ වැඩිම අවධානය දෙන්නේ කොහෙටද? පෙරපාසලට. ප්‍රාථමික අධ්‍යාපනයේ. ඒ ටික හරියට කළා නම් ඉතුරු ටික යනවා. දැන් බලන්න. පය ශිෂ්‍යත්වයේ ලකුණු 150 උඩට ගත්ත ළමයි ඔක්කොම ඒ නමය ගන්නවා ඔලවල් කියනවා. ඉතින් අපි එතෙන්ටනේ ගේන්නේ. ප්‍රාථමික සෞඛ්‍ය සේවා සොයබල ගැනීමේ ව්‍යාපෘතියේ මූලිකම වෙනස වනුයේ එකක් එරෙහි පැවති බාහිර රෝගී අංශවල රෝගියා ඉලක්ක කරගත් සෞඛ්‍ය සේවාව රෝගියාගෙන් බැහැරට ගෙන ගොස් පුරවැසියා දක්වා ගෙන යාම බව සෞඛ්‍ය අමාත්‍යාංශයේ ප්‍රාථමික සෞඛ්‍ය සේවා පද්ධතිය සොයබල ගැනීමේ ලෝක බැංකු ව්‍යාපෘතියේ අධ්‍යක්ෂ හිටපු සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල් විශේෂඥ වෛද්‍ය ජයසුන්දර බණ්ඩාර මහතා පවසනවා. ඔහු මේ බව කියා සිටියේ පුරවැසි කේන්ද්‍රීය සෞඛ්‍ය සේවාවක් ලබා දෙමින් සෞඛ්‍ය ක්ෂේත්‍රයේ ප්‍රතිලාභ මහජනතාව වෙත ලබා දීම සම්බන්ධයෙන් පැහැදිලි කිරීම සඳහා පසුගියදා රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුවේ පැවති විශේෂ මාධ්‍ය හමුවකට එක්වමින් ඕනෑම දැන් සමාජයක ශ්‍රම විභජනය කියලා ක්‍රියාවලියක් තියෙනවා. අපිට සමාජයක් වශයෙන් ප්‍රජාවක් වශයෙන් අවසාන දියුණු ජාතියක් බවට ඉන්න නම් විවිධ අය විවිධ දේවල් කරන්න ඕනි. හැබැයි පුරවැසියා එහෙම නැත්නම් ඒ සමාජයේ ඉන්න ප්‍රජාව නිරෝගීව තියාගන්න එක තමයි ප්‍රධාන කාරණේ. එතකොට ඒක කරන්නට තියෙන ලොකුම බාධකය ගොඩනැගිලි උපකරණ හෝ තාක්ෂණයම නෙවෙයි. ඒවා ඕනේ. ඒ අනුව දැනටමත් සෞඛ්‍ය අමාත්‍යාංශය 2019 චක්‍රලේඛයකින්ම දැනුම් දීලා තිබෙනවා. ප්‍රාථමික සෞඛ්‍ය සේවාව කියන එක යටම මට්ටමේ ඉඳන් උඩට දෙනකොට අත්‍යවශ්‍ය සෞඛ්‍ය පැකේජයක් කියලා එකක් හඳුන්වලා දීලා තියෙනවා. ඒ කියන්නේ සෑම කුඩා මට්ටමේ ඉඳන් ඉහළ මට්ටම දක්වාම ඒ මට්ටම් වලදී ලංකාවේ ප්‍රවැසියෙකුට දිය යුතු අත්‍යවශ්‍ය සේවාව මොනවද කියලා. ඒ අත්‍යවශ්‍ය සේවාව ලබා දෙන්න අවශ්‍ය කරන අපි කියමු යටිතල පහසුකම් වල දිගපළල. උදාහරණයක් වශයෙන් වෛද්‍යවරයෙකුට රෝගියෙක් පරීක්ෂා කරනවා නම් ඒ රෝගියාගේ පෞද්ගලිකත්වය ආරක්ෂා කරගෙන මේ දේ කරන්න කොච්චර ඉඩ ප්‍රමාණයක් ඕනද? මොනවද අත්‍යවශ්‍යම උපකරණ?
රුධිර පීඩනය මනින්න, එහෙම නැත්නම් ඔප්තැල්මොස්කෝප් එක ඇහැ බලන්න, උණ බලන්න, ස්ටෙතොස්කෝප් එක ඒ ආදී වශයෙන් අත්‍යවශ්‍යම උපකරණ මොනවද? මේ ආදී වශයෙන් ඒ සියල්ලම වගුගත කරලා නැත්නම් චක්‍රලෙක්ගත කරලා දැනුම් දීලා මාර්ගෝපදේශ දීලා තියෙන්නේ. අපි ඒවත් කරනවා මේ ආයෝජනය මිනිස්සු කී දෙනෙක් එනවද රෝහලට කියලා බලලා ඕන්ට ඉඳ ගන්න පහසුකම් තියෙනවද නැද්ද ඒවත් බලනවා. හැබැයි ඒ සියල්ලටම වඩා වැදගත් වෙන්නේ පුරවැසියා මෙතෙන්ට ආවොත් විතරයි. නැත්නම් වෛද්‍යවරුත් ඉඳී, හෙදනිලධාරියොත් ඉඳී, උපකරණත් තියෙයි, ගොඩනැගිලිත් තියෙයි, මිනිස්සු ආවේ නැත්නම් කාටද? ඒ නිසා තමයි මේක පුරවැසි කේන්ද්‍රීය ක්‍රමයක් බවට පත් කරලා ජනතාව දැනුවත් කරලා ඔවුන්ට රෝගයට පෙර අවදානම දැනගන්න කියලා උගන්වලා ඒක ඒ සමහරු ඇත්තටම එහෙම බලෙන් ඇදගෙන ආපුවාම බලෙන් ඇදගෙන ආවිලා චෙක් කරාපුවාම තමයි ඔවුන්ගේ සීනි වැඩි කියලා ඔවුන් දැනගන්නේ. ඔවුන් නළලේ අත තියාගත්ත සමහරු. මං හිතන්නේ ඒ වගේ කතාවතර ගොඩාක් තියෙනවා. ප්‍රෙෂර් එක වැඩි කියලා දොස්තර මහත්තයා කිව්වට පස්සේ තමයි ලෙඩ දන්නේ. මුගක් අය දන්නේ. එතකන් ඒගොල්ලෝ දැනගෙනවත් හිටියේ නැහැ. ඉතින් ඒ නිසා මේක ඊට වැදගත් දෙයක්. ඉතින් අපි කියන්නේ අවදානම් සාධක බලා ගැනීම අතිශය වැදගත්. පුද්ගලයාටත් වැදගත්. රටක ජාතියටත් වැදගත්. එහෙම නැතුව අපි කතන්දර කිව්වට විතරක් වැඩක් නැහැ. රටක දියුණුව සංවර්ධනය හැදෙන්නේ ඒ රටේ ඉන්න ප්‍රජාවගේ ඒ මානව ප්‍රාග්ධනයක් වශයෙන් අපිට හඳුනා ගන්න පුළුවන් වුණොත් විතරයි. ප්‍රජාතන්ත්‍රවාදය ආරක්ෂා කිරීම වෙනුවෙන් රජය පියවර රැසක් ගෙන තිබෙන බව විදේශ කටයුතු රාජ්‍ය අමාත්‍යවරයා කියයි. ප්‍රතිපත්තිමය වශයෙන් බටහිර රටවල් සමග සමීපව කටයුතු කළ යුතු බවත් ආර්ථිකමය වශයෙන් සියලු රටවල් සමග සම්බන්ධතා පැවැත්විය යුතු බවත් විදේශ කටයුතු රාජ්‍ය අමාත්‍ය තාරක බාලසූරිය මහතා පවසනවා. මම හිතන්නේ ඕනෑම රටක ඒ වැදගත්ම ප්‍රතිපත්තියක් වන්නේ විදේශ ප්‍රතිපත්තිය. මම හිතන්නේ ඒකේ වැදගත්කම අපිට යම්කිසි මට්ටමකටම තේරුම් ගන්න පුළුවන් වෙනවා 1977 වෙනකන් අපේ ඊට ඉස්සෙල්ලා 74 ඉස්සෙල්ලා අගමැති ධූරයේ දරපු එක්කෙනා තමයි ඒ විදේශ ඇමති හැටියට කටයුතු කරෙත්. ඒ වගේම දැන් අද අපි බැලුවොත් එහෙම හුඟක් ඔය සවුත් ඊස්ට් ඒෂියන් රටවල් ඒ තායිලන්තයේ වියට්නාමයේ කැම්බෝඩියා වගේ ඒ නියෝජ්‍ය අගමැති තනතුර දරන එක්කෙනා තමයි විදේශ ඇමති හැටියට කටයුතු කරන්නේ. ඉතින් ඒ හින්දා මම හිතන්නේ ඇත්ත වශයෙන්ම මේ විදේශ ප්‍රතිපත්තිය ඕනෑම රටක ඒ ඊටාම වැදගත් ප්‍රතිපත්තියක් වෙනවා. ඒ වගේම මම දකින අන්දමටම ඇත්තටම අද ලෝකේ වෙනස් වෙන ලෝකයක් තිබෙන්නේ. එතකොට මේ ලෝකේ අපි 1970 ගණන් වල 80 ගණන් වලින් බැලුවොත් එහෙම ඒ අර ideological difference එකක් නැත්නම් ඒ ප්‍රතිපත්ති අනුව යම්කිසි බෙදීමක් තිබුණා. ඒක කැපිටලිස්ට් දක්ෂිණාංශික කඳවුරක් තිබුණා. ඒ වගේම වාමාංශික නැත්නම් ඒ කඳවුරක් තිබුණා. මාක්ස්වාදී කඳවුරක් තිබුණා. මොකද මේ කඳවුරු දෙකට තමයි එක රටවල් එක විදියට අලයින් වුණේ. අපි ගත්තොත් එහෙම ඒ හමුදා බලය ඒ කට්ටිය තහවුරු කරේ කොහොමද? නේටෝ කියන සංවිධානයත් ඒ වගේම වෝසෝ කියන සංවිධානයත්. එහෙම ආර්ථික වශයෙන් ඒ මාක්ස්වාදී රටවල් එක්ක කිට්ටුවෙන් ගනුදෙනු කරා. දක්ෂිණාංශික රටවල් එක්ක ඒ කිට්ටුවෙන් ගනුදෙනු කරා. නමුත් අද අපි දකින්නේ මේක යම්කිසි මට්ටමකටම මේක ලෝකෙ වෙනස් වීගෙන යනවා. අද අර ඒ බයිපෝලා ඩයිමෙන්ෂන් එකකින් මම හිතන්නේ මල්ටිපෝලර් නැත්නම් ඒ එක බලකේන්ද්‍ර දෙකකින් බලකේන්ද්‍ර එකකට පරිවර්තනය වෙලා දැන් ඒ බලකේන්ද්‍ර විශාල ප්‍රමාණයක් හැදෙන තත්ත්වයක් තමයි ලෝකේ තිබෙන්නේ. එතකොට අපි මේ විදේශ ප්‍රතිපත්තිය කොයි වගේ විදේශ ප්‍රතිපත්තියක්ද ලංකාවට අනුගමනය කරන්නේ කියලා බැලුවොත් එහෙම මම හිතන්නේ අපිට යම් කිසි විදියකට අර අපේ විදේශ ප්‍රතිපත්තිය ඩයිසෙක්ට් කරන්න ඕන. නැත්නම් ඒක කෑලි අපිට බලන්න වෙනවා. දැන් උදාහරණයකට ගත්තොත් එහෙම ඒ දේශපාලන වශයෙන් මේ සමහර ඒ රටවල් ප්‍රමාණයක් අපිත් එක්ක ඊටාම කිට්ටු සම්බන්ධතාවය ඇති කරගෙන තිබෙනවා. උදාහරණයකට ගත්තොත් එහෙම ඉන්දියාව, චීනය, ඒ වගේම අපි ගත්තොත් එහෙම රුසියාව වගේ රටවල්, ඒ වගේම අරාබි රටවල්, ඒ වගේම අපි ගත්තොත් එහෙම ආප්‍රිකාවේ තිබෙන රටවල් මේ දේශපාලන වශයෙන් අපි අපේ සම්බන්ධතා තිබෙනවා. ඒ වගේම මොකක් හරි අපිට ඒ කරදරයක් වුණොත් එහෙම ඔය මාවන හිමිකම් වගේ දේවල් වලදී මේ රටවල් තමයි බහුතරයක් අපිට ඒ දේශපාලන වශයෙන් ඒ රැකවරණයක් දෙන්නේ. ඒකට අපි මේ දේශපාලන වශයෙන් අපිට රැකවරණ දෙන රටවල් අපි වෙනම වෙන් කර ගන්න අවශ්‍යතාවයක් තිබෙනවා.
ඒ වගේම අපි ඒ ideological differences කියලා කියනවා. නැත්නම් අර ඉස්සෙල්ලා මම පැවසු වන්දමට මාක්ස්වාදයයි ඒ වගේම වෙළඳ අපි ගත්තොත් එහෙම ආර්ථිකයයි තිබුණාට අද එහෙම ideological difference එකක් නැහැ. අද අපේ මේ බහුතරයක් ඉන්න රටවල් ඒ ප්‍රජාතන්ත්‍රවාදය කෙරෙහි තමයි විශ්වාසයක් තිබෙන්නේ. එතකොට මම විශ්වාස කරනවා අපි ඒ ප්‍රතිපත්තිමය වශයෙන් නැත්නම් ඒ ideological පැත්තෙන් ගත්තොත් එහෙම අනිවාර්යයෙන්ම අපි ඒ බටහිර රටවල් එක්ක අපි කිට්ටුවෙන් කටයුතු කරන්න උවමනාවක් තිබෙනවා. කියන්නේ දැන් අද ලංකාවේ ඉන්න කවුරුත් මේ අපේ රට මාක්ස්වාදී රටක් කරන්න ඕනේ කියලා කියන්නේ නැහැ. අපේ රට එහෙම නැත්නම් ඒ ඔක්කොම ප්‍රජාතන්ත්‍රවාදයට ගරු කරනවා. සියලු දෙනාම ලංකාවේ කියන්නේ අපිට ප්‍රජාතන්ත්‍රවාදයක් අවශ්‍යයි කියලා. ඉතින් අපි අපේ විදේශ ප්‍රතිපත්තිය දිහා බැලුවොත් එහෙම මේ රටවල් එක්ක අපි ඒ බටහිර රටවල් එක්ක මේ අංශයෙන් අපි කිට්ටුවෙන් ගනුදෙනු කරනවා. උදාහරණයකට ගත්තොත් එහෙම දැන් පාර්ලිමේන්තුවේ තියෙනවා ඕපන් පාර්ලිමේන්ට් කෝකස් කියලා. අපි මේ පාර්ලිමේන්තුව විවෘතභාවයක් ඇති කරගන්න. ඒ වගේම අපි ගත්තොත් එහෙම අර අපේ තවත් ඒ වැඩපිළිවෙලක් තිබෙනවා රජයේ ඕපන් ගවර්න්මන්ට් ඉනිෂියේටිව් කියලා. ඒ රජයක්ගේ විවෘත වෙන්න ඕන ජනතාවට ඒ කට්ටියගේ ප්‍රශ්න ඉදිරිපත් කරන්න පුළුවන් ඒ මොනවද සාකච්ඡා කරගන්නේ කියන ඒවා ජනතාවට ඇහුම්කන් දෙන්න පුළුවන් රජයක් ඇති කරගන්න ඕන කියලා. ඉතින් මම හිතන්නේ ප්‍රජාතන්ත්‍රවාදී ශක්තිමත් කරන ඒවාද මේවා අපි අනිවාර්යයෙන්ම මේ බටහිර රටවල් එක්ක අපි කටයුතු කරනවා. ශ්‍රී ලංකා විදුලි සහ යාන්ත්‍රික ඉංජිනේරු බලකාය වෙතින් නිෂ්පාදනය කරන ලද දේශීය යුනිකෝන් සහ යුනිබෆර් රථ පිළිබඳ අධ්‍යයනයක් පසුගියදා සිදු කෙරුණා. එය ශ්‍රී ලංකා පොලිසිය වෙත බහර දීමත් සමග එය නිෂ්පාදනය පිළිබඳ වූ කාරණා මාධ්‍ය වෙතට නිරාවරණය වුණේ YARL නිවුස් ඉන්සයිට් එකතු වෙමින් අදහස් දැක්වීමෙන් අනතුරුවයි. එහිදී නිවුස් ඉන්සයිට් එකතු වුණේ අධ්‍යක්ෂ ජෙනරාල් විදුලි සහ යාන්ත්‍රික ඉංජිනේරු මේජර් ජෙනරාල් රංජන් ජයසේකර. අපි දැන් මේ ඉංජිනේරු ඒකකයේ තුල සිදුවෙනා වූ මේ ක්‍රියාදාමය පිළිබඳ සජීවීව ඔබට කරුණු පැහැදිලි කිරීමට අමතරව මිට පෙර පටිගත කරන ලද දර්ශන කිහිපයකට අපි ගිහින් විශේෂයෙන් ඔවුන්ගේ මේ වැඩමුළුව නැත්නම් මේක වර්ක්ෂොප් එක තුලදී කොහොමද මෙවැනි සන්නද්ධ රථ නිර්මාණය කරන්නේ, මේ නිර්මාණය කිරීම සහ මේ ප්‍රතිසංස්කරණ කටයුතු කොහොමද සිදු කරන්නේ, ඒවා මොඩිෆිකේෂන් ඇඩ් කරන්නේ කොහොමද කියන වීඩියෝ ක්ලිප් එකක් අප සතුව තිබෙනවා ඔවුන් විසින් අපට ලබා දුන්නේ. අපි ගිහින් බලමු මේ වීඩියෝ ක්ලිප් එකට. දර්ශනවලින් ඔබට පේන්නේ විදුලි හා යාන්ත්‍රික ඉංජිනේරු උඩවලව වැඩපොළ. මේ උඩවලප වැඩපොළට ලොකු ඉතිහාසයක් තියෙනවා මෙම වාහන නිර්මාණයේදී. විශේෂයෙන්ම අපි කතා කරා 1991 වසර. ඒ වගේ අතීතයක තමයි මේ වැඩපොළ පටන් ගත්තේ. මේක ගංගා නිම්න සංවර්ධන මණ්ඩලයෙන් රජයට පවරාගත්ත අතෑරලා දාලා තිබිච්ච කැලෑවැවිලා තිබිච්ච වැඩපොළක් මේක. ඊට පස්සේ යුද හමුදාව මේක අත්පත් කරගත්තට පස්සේ විදුලි යාන්ත්‍රික ඉංජිනේරු බලකායට මෙම වැඩපොළ ලැබුණා. මේ වැඩපොළ අපි අත්පත් කරගත්තා. අපිට ලබා දුන්න යුද හමුදාව. ඊට පස්සේ ඒ වෙලාවේ ඉඳලා මේ දැන් මේ මොහොත දක්වා මේ ඉන්න සෙබළු මේ දීර්ඝ කාලයක් මේ කටයුත්තේ යෙදිලා ඒගොල්ලන්ට විශාල අත්දැකීම් රාශියක් ලැබිලා තියෙනවා. අද 91 ඉඳලා අද බැලුවොත් අද මේ නිර්මාණය වෙන වාහන දක්වා ඒ ලය ලැබපු අත්දැකීම් ඊළඟ ජෙනරේෂන් එකට ඒ අයට පස්සේ බැඳිච්ච අලුත් සෙබළුන්ට මේ කාර්මික සෙබළුන්ට ලබා දීලා තියෙනවා. ඒ කාර්මික සෙබළු දැන් මේ පින්තූරවල පේනවා ඇති ඊටාම කාර්යක්ෂම විදිහට මෙම වාහන නිර්මාණය කරණයේදී යෙදිලා තියෙනවා. ඇත්ත වශයෙන්ම දැන් අපි අලුත් නිර්මාණයක් අපි පටන් ගත්තා. මේ ක්‍රියාන්විතයේදී අපි හදලා දීපු වාහන ආපහු දැන් ඔය දැන් මේ පින්තූරවල පේන්නේ ඒ වාහන අපි ආපහු කොමර්ෂල් වාහන බවට පත් කරා. ඒ කියන්නේ තහඩු අයින් කරලා
මොකද යුද රටට ගොඩාක් සල්ලි වියදම් වෙන නිසා අලුතෙන් වාහන ගේන මේ දර්ශනවල පේන්නේ ඒක. දැන් මේ තියන්නේ සාමාන්‍ය ට්‍රක් රථයක් බවට අර හදලා තිබ්බ ආමඩ් වෙහිකල් එකේ ආමඩ් තහඩු ඉවත් කරලා නැවත අලුත් සංකල්පයක් යටතේ දැන් මම ඔබතුමාට කිව්වා ඉස්සෙල්ලාම තිබ්බේ යුනිකෝන් යුනිබෆල් දැන් මේ අලුත් නිර්මාණයක් මේකට අපි කියන්නේ යුනිකෝල්ට් මෙතනදී මම හිතනවා මම නමක් සඳහන් කර යුතුයි වර්තමාන අපේ විදුලි යාන්ත්‍රික ඉංජිනේරු ඒකකයේ බලකාධිපති මේජර් ජෙනරාල් ඉන්දු සමරකෝන් එතුමාගේ අදහසක් අනුව තමයි මේ කටයුත්තට මුල පිරුණේ මේක විශේෂ අවස්ථාවක් මොකද ක්‍රියාන්විත සඳහා අපි හදාගෙන ගිය මේ සන්නද්ධ රථ යුද්ධයේ අවසානයේදී 2009න් පස්සේ අපි මේක ප්‍රතිඵලයක් නැති වුණ අපරාධේ මේක අහක දාන්නේ මොකද මේකේ චැසිය එන්ජින් එක හොඳයි අපි තහඩු ටික අයින් කරලා දැන් මේ වාහනවල පේන්නේ ආපහු නැවත අලුත් නමකින් අලුත් ප්‍රොඩක්ට් එකක් අපි එළියට ආවා අපි නම කිව්ව යුනිකෝල්ට් ඇත්තටම දැන් ඒ සාකච්ඡාවත් එක්ක ඒ කරුණු දැක්වීමත් එක්ක තවත් මට ප්‍රශ්න කිහිපයක් ආවා විශේෂයෙන් ඒක සමාජීය වශයෙන් ඔබෙන් විමසන්න ඕන කියන කාරණයක් එක්ක දැන් යමෙකුට මේ මොහොතේ හිතන්න පුළුවන් මේ යුද්ධයක් අවසන් කරලා වසර ගණනාවක් දැන් ගෙවිලා අවසන් වෙලා තියෙනවා යුද්ධයක් නැති මේ මොහොතේදී මෙවැනි රට නිෂ්පාදනය කිරීමට ඇයි පෙළඹෙන්නේ මීට වඩා දේවල් කරන්න නැද්ද කෘෂිකර්මාන්තය කරන්න නැද්ද නිෂ්පාදන ආර්ථිකයට දායක වෙන්න බැරිද හැබැයි වක්‍රව අපි මේක ඉතා විවිධ භාවයකින් සොයලා බැලුවොත් නිෂ්පාදන ආර්ථිකයේ එක්තරා කොටසක් මෙහි නියෝජනය කරනවා කියලා ඔබතුමා අතනොත් කියවුණා මම කැමති මෙන්න මේ පැහැදිලි කිරීමට එන්න ඇත්තටම කෙනෙකුට හිතන්න පුළුවන් යුද්ධයක් නැති මේ මොහොතේදී මොකටද මේ වගේ රට නිෂ්පාදනය කරන්නේ අපි පිළිතුරක් දෙන්න ඇත්ත වශයෙන්ම මේ වෙලාවේ අපිට විශාල වශයෙන් විදේශ විනිමය අවශ්‍ය වෙලාවක්. විදේශ විනිමය අවශ්‍ය වෙලාව. දැන් ඔබතුමන් දන්නවා මේ රජය මේ විදේශ විනිමය රටේ රඳවා ගැනීම සඳහා විශේෂයෙන්ම වාහන පිටරටින් ගෙන්වීම සම්පූර්ණයෙන්ම අපි නවත්තලා දාලා තියෙන වෙලාවක්. එතකොට අපි කොමර්ෂල් වෙහිකල්, සිවිල් වෙහිකල් රට ඇතුළට එන්නේ නැති මේ වෙලාවේ අනිවාර්යයෙන්ම අපිට සන්නද්ධ රථ හෝ හමුදාවට සම්බන්ධ රථ කොහොමත් අපිට ලැබෙන්නේ නැහැ. එතකොට අපේ මේ හැකියාව මේ වෙලාවෙන් ප්‍රයෝජනට අරගෙන මේ වාහන හදලා පිට රටකට විකුණලා මේකෙන් ආදායමක් රටට ගන්න පුළුවන් නම් මොකද මේ සොල්දාදුවගේ තියෙන නිපුණත්වය නැත්තම් හීන වේගන යනවා. මේ වෙලාවේ හොඳම අවස්ථාවක් මේක මේ අපි දැන් මම ඔබතුමාට පැහැදිලි කරා අපි මේ රථ මේ ලංකාවේ ප්‍රයෝජනය සඳහා හදන එක නතර කරලා අපි ඒවා කොමර්ෂල් වෙහිකල් වලට පරිවර්තනය කරා කියලා. ඒ කියන්නේ ලංකාවට අවශ්‍ය කරන ට්‍රක් රථ ඉන්දියාවෙන් හරි පිටරටින් කොහෙන් හරි ගේන එක නතර කරලා මේ සන්නද්ධ රථ අපි කොහොමත් අපේ කොමර්ෂල් යුද හමුදාවේ යුද්ධයක් නොතිබුණාට පාලන කටයුතු සඳහා බකාශ කටයුතු සඳහා සන්නද්ධ හමුදාවකට අනිවාර්යයෙන්ම පාලන වාහන අවශ්‍යයි. ඒතර අපි දැන් ඒ කටයුත්තත් කරගෙන යනවා. ඒ කටයුත්ත කරගෙන යන ගමන් මේ තාක්ෂණය මේ නිපුණතාවය අපෙන් ගිලිහිලා යන එක නවත්තන්න තමයි අපි මේ නිර්මාණ දිගටම කරන්නේ. මොකද මේ පොලිසියට ලබා දීම හරහා මේ සොල්දාදුවගේ මේ තියෙන දැනුම නැවතත් අලුත් වෙනවා. අලුත් නිර්මාණ. එතකොට දැන් අපි ඔබතුමත් එක්ක අපි කතා කරා වගේ මේ විදේශ වෙළඳපොළ මේ වෙලාවේ හදාගන්න පුළුවන් නම් අපිට මේ රටට ඩොලර් ගේන මැෂින් එකක් බවට පත් වෙයි මේක. මම හිතනවා ඒක තමයි මේ අවස්ථාවේ තියෙන විශේෂතම දේ මේ වැඩ කටයුත්ත හරහා. යාල්නිලා සුඛෝපභෝගී සංචාරක දුම්රිය ගමන් ආරම්භයි. නව සංචාරක දුම්රිය ගමන් ඇති කිරීමේ සංකල්පය යටතේ උතුරු දුම්රිය මාර්ගයේ කේන්ද්‍ර කර ගනිමින් ගල්කිස්ස සිට යාපනය සහ කංකසතුරේ දක්වා ධාවනය කෙරෙන නවීකරණය කෙරුණු යාල්නිලා සීඝ්‍රගාමී සුඛෝපභෝගී සංචාරක දුම්රිය ඊයේ ගමන් ආරම්භ කළා. ප්‍රවාහන මහා මාර්ග සහ ජනමාධ්‍ය අමාත්‍ය ආචාර්ය බන්දුල ගුණවර්ධන මහතාගේ ප්‍රධානත්වයෙන් කොළඹ කොටුව දුම්රිය ස්ථානයේදී නිල වශයෙන් දුම්රිය කංකසතුරේ දක්වා ධාවනය ආරම්භ කළ බවයි සඳහන් වන්නේ.
දේශ විදේශ සංචාරකයන් ඇතුළු මගින් රැසක් මෙම ආරම්භක අවස්ථාවට එක්ව සිටියා. උතුරු දුම්රිය මාර්ගයේ නවීකරණ කටයුතු වලින් අනතුරුව දුම්රිය ගමනාගමනය වෙනුවෙන් විවෘත කිරීමත් සමග පසුගියදා මේ මාර්ගයේ අමාත්‍යවරයා ඇතුළු නිලධාරීන් නිරීක්ෂණ දහමනයකට එක් වුණා. ඒ දිනේදී සාමාන්‍ය පරිදි මගී ජනතාව වෙනුවෙන් ජාල් නෙලා දුම්රිය ගමන් ආරම්භ කිරීම සිදු කළ බවයි සටහන් වන්නේ. එනුව කොළඹකොට වෙන රාත්‍රී 10ට ගමන් ආරම්භ කරන දුම්රිය පෙරවරු 5:52ට කංකසතුරේ වෙත ළඟා වීමට නියමිතයි. එවෙන්ම රාත්‍රී 9:30ට කංකසතුරේ සිට පිටත් වන දුම්රිය ගල්කිස්ස ලංකා පණ්ඩේ පෙරවරු 5:36ටයි. විදේශ පුවත් අතරින් මේ අවධානය ඇමරිකා එක්සත් ජනපදයේ වෙතට. ඇමරිකාව නයිජර් රාජ්‍යයේ විදේශ ආධාර වැඩසටහන් තාවකාලිකව නතර කර තිබෙනවා. නමුත් නයිජර් වැසියන් සඳහා අත්‍යවශ්‍ය මානුෂීය ආධාර ලබා දෙන වැඩසටහන් තවදුරටත් ක්‍රියාත්මක වන බවයි ඇමරිකානු රාජ්‍ය ලේකම් ඇන්ටනි බ්ලින්කන් සඳහන් කළේ. Paris and Rome earlier this morning, and among the evacuees were 21 US citizens. පසුගිය ජූලි 26 වෙනිදා නයිජර් ජනාධිපති මොහමඩ් බාසුම්ව සිරබාරයට ගෙන හමුදාව එරට පාලන බලය අල්ලා ගත්තා. බටහිර රටවල් එක්සත් ජාතීන්ගේ සංවිධානය සහ යුරෝපා සංගමය ඇතුළු ජාත්‍යන්තර සංවිධාන ඊට දැඩි විරෝධය පළ කර තිබුණා. They are expected following last week's coup overthrowing Niger's president. So for more on this, I want to නයිජර් හමුදාව එරට බලය අල්ලා ගැනීම පසුගිය වසර 3ක කාලය තුළ අප්‍රිකානු කලාපයේ නයිජර් හමුදාව එරට බලය අල්ලා ගැනීම පසුගිය වසර 3ක කාලය තුළ අප්‍රිකානු කලාපයේ රටක සිදු වූ 7 වෙනි හමුදා කුමන්ත්‍රණයයි. මේ අතර නයිජර් රාජ්‍ය හමුදා පාලනයෙන් ගලවා ගැනීමට බටහිර අප්‍රිකානු රටවල් මිලිටරි මැදිහත් වීමක් සඳහා සැරස් මාර්ග සකස් කර ඇති බව විදේශ මාධ්‍ය වාර්තාවල සඳහන් වෙනවා. බටහිර අප්‍රිකානු රාජ්‍යවල ආර්ථික ප්‍රචාර පසුගිය සතියේදී මේ සම්බන්ධයෙන් විශේෂ සාකච්ඡාවක්ද පවත්වා තිබෙනවා. The United States will continue to do so as well. But in our point of view, the diplomatic path forward on this will be in close coordination and collaboration with partners like ECOWAS and the African Union. as you know, පාකිස්තාන හිටපු අග්‍රාමාත්‍ය ඉම්රාන් කාන්ට සිර දඬුවම්. පාකිස්තාන හිටපු අග්‍රාමාත්‍ය ඉම්රාන් කාන්ට එරට අධිකරණයක් වෙසින් වසර 3ක සිරදඬුවම් නියම කර ඇති බව විදේශ මාධ්‍ය වාර්තා කරනවා. දූෂණ චෝදනාවක් සම්බන්ධයෙන් වරදකර වීම හේතු වෙනුයි ඔහුට අධිකරණය වෙසින් අදාළ සිරදඬුවම් නියම කර ඇත්තේ. විදේශ මාධ්‍ය වාර්තා පැවසුවේ අධිකරණයෙන් වරන්තු නිකුත් කිරීමෙන් අනතුරුව ඔහු ඊයේ දිනේදී ලාහෝරයේදී අත්අඩංගුවට ගත් බවයි. ඉස්ලාමාබාද් අධිකරණයේදී විභාග වූ අදාළ නඩුවේදී ඔහුට වසර 5ක ක්‍රියාකාරී දේශපාලන යෙදීම තහනම් කර තිබුණා. කෙසේ වෙතත් ඉම්රාන් ඛාන් විසින් අදාළ චෝදනා ප්‍රතික්ෂේප කර ඇති බව සඳහන්. LPL ජාත්‍යන්තරයට හොඳ පණිවිඩයක් ලබා දෙන බව ඇමති හරීන් කියයි. මේ විට ශ්‍රී ලංකාවේ පැවැත්වෙන ලංකා ප්‍රීමියර් ලීග් තරගාවලිය හරහා මෙරට සංචාරක ක්ෂේත්‍රය වර්ධනය කර ගැනීම සඳහා ජාත්‍යන්තරයට හොඳ පණිවිඩයක් ගෙන යන බව සංචාරක අමාත්‍ය හරීන් ප්‍රනාන්දු මහතා සඳහන් කරනවා. Well, I'm in the company of the Honourable Cabinet Minister of Tourism and Lands, Mr. Hareen Fernando. Hi. Hello, welcome to the LPL. What do you make of it? Oh, well, this is the 4th edition, and I think this time it looks very, very great. Looks much grander, and I think the quality of the tournament has really improved. It indeed has, and the fact that it's the 4th season, you know, tourism is such a huge part of the economy of Sri Lanka. How does LPL and, of course, the upcoming Asia Cup add value to that? Well, actually, sports do a lot for Sri Lanka tourism. If you remember right, when we were going through the crisis, Australians toured Sri Lanka, and it actually lifted the entire country, entire spirit, and the bond that Sri Lankans made with Australia. Because we were not the most very closest with Australia because of the banter they were having. But the sport just completely redefined how we saw about it, and the confidence that was given, because Sri Lanka was going through a pretty terrible
time last 1 year ago. But to see LPL happening at this level, at this magnitude, is one of the best things for the country. And there's so much of foreign players playing, so it gives a good message to the world. That's right. You spoke about the economic crisis. Sri Lanka is coming off it. So how does the government plan on capitalizing tourism? Well, I think surprisingly, when I took over, the last tourist also was leaving the country because of the crisis. I had to find fuel just to send him to the airport. But from that time onwards to where we are, I think it's just a miracle. And the airport is full, hotels are full, and so many events are happening around Sri Lanka. There are so many celebrities that's going to come and perform in Sri Lanka. I think tourism alone is actually pulling Sri Lanka out of this mess, because we needed the dollars, and especially India has helped us a lot with the tourism, and the Asian countries, the SAARC countries are really helping us. ඒ සමගින් සති අන්තයේ යාල් ටෙලිවිය ඔබ වෙතගෙන weekly news review නිමවට පත් වෙනවා. අපි එලෙසම ලබන ඉරිදා රාත්‍රී 7ට ඔබට සුවදායි රාත්‍රියක්. ආයුබෝවන්.